හෙලෝ හෙලෝ මගේ ලස්සන ළමයි, ඔන්න ඉතින් අද කලබලේට මම පැකේජස් ටික රෙඩි කරද්දි තමයි මතක් වුණේ ඕගොල්ලන්ට වීඩියෝ එක ගෙනාවේ නෑ කියලා. ඔන්න ඉතින් අද දවසේ යන ලස්සනම ලස්සන මගේ පැකේජස් ටික මෙන්න මේ විදිහට තමයි රෙඩි වෙන්නේ ළමයි. ඉතින් ඔන්න මෙන්න මේ වෙජස් දෙකෙන් එකක් තියෙනවා, මේකේ බ්ලැක් කලර් එක තියෙනවා, මේක තියෙනවා. ඔයගොල්ලන්ට මේක ටෑන් කලර් එකෙන් වුණත් ගන්න පුළුවන්. ඔන්න ඉතින් හරිම ලස්සන ස්ලිපර් එකක්. මේක 1.5 ඉන්ච් වලින් යන්නේ. ඔයගොල්ලන්ට ඒක හයිට් එක වැඩි කරලා ගන්නත් පුළුවන්. මේ තියෙන්නේ අනිත් එක. මේකත් නිතරම ඔයගොල්ලෝ දකින එකක්. මේකෙනුත් ඔන්න අද දවස් එකක් යනවා. මෙන්න මේක 2 ඉන්ච් එකක්. ඉතින් මේක 2.5, 1.5, ඒ වගේම 3 ඉන්ච් කියන ඔන්න ඔය හයිට් ටිකෙන්ම ගන්න පුළුවන්. මෙන්න මේ ප්ලැට්ෆෝම් දෙකත් යනවා. ෆුල් ස්ටෝන් ස්ට්‍රැප් තමයි මේකට අපි ඇඩ් කරලා තියෙන්නේ. ඔයගොල්ලන්ට අද මතක ඇති මම මෙන්න මේකේ වීඩියෝ එකක් ගෙනාවා. මේක අපේ තියෙන වෙල්වෙට් එකෙන්. ඉතින් කස්ටමයිස් කළාට මැට් බ්ලැක් එකෙන් ඕනේ කිව්වා. ඒ වගේම තමයි මේක 2 ඉන්ච් විදිහට තමයි එයා අපෙන් පර්චේස් කළේ. ඔන්න ඉතින් ඒවත් එක්කම අද දවසේ යනවා ළමයි මෙන්න මේ ෆ්ලැට් ස්ලිපර් එකෙන්. හරිම ලස්සන චාම් ෆ්ලැට් දෙකක්. ඉතින් මේ වගේ බ්ලැක් එකක් ඕනම ඩ්‍රෙස් එකකට ගැලපෙන නිසා ඉතින් අපෙන් පර්චේස් කරන ගොඩක් කස්ටමර්ස්ලා බ්ලැක් කලර් තමයි ඉතින් පර්චේස් කරන්නේ. මෙන්න මේකෙන් දෙකක් තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති යට දාලා තියෙන සෝල් එක ගොඩාක් හොඳ සෝල් එකක්. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අද දවසේ අපේ පැකේජස් ටික යන්නේ. මෙන්න මේකෙන් ළමයි ස්ලිපර්ස් හතරක්ම යනවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපි පැකේජස් රෙඩි කරන්නේ. ඔන්න මේ දවස්වල මම වෙබ්සයිට් එක පොඩ්ඩක් ක්ලෝස් කරලා තියෙන ළමයි, මට ඕඩර්ස් ප්‍රමාණය වැඩි නිසා මට කරගන්න අපහසුයි. WhatsApp එකත් මම හැමදාම රෑට තමයි චෙක් කරන්නේ, බනින්න එපා. ඔන්න මැසේජ් එකත් අපි චෙක් කරන ගමන් යන්නේ. අද දවසේ ඔල්මෝස්ට් මැසේජ් එකත් ක්ලියර්. ඒ වගේම තමයි WhatsApp එකත් ඔන්න අද බලනවා. ඉතින් ඉවසීමෙන් ඉන්න. එහෙනම් අපි ගිහින් එන්නම්. බයි.